මගේ නම වාගීෂ් විජයගුණරත්න. මම සෙන්ට් පීටර්ස් කොලෙජ් එකේ ඉගෙන ගන්නේ. මම මේ මාර්ච් වල තමයි ඕ ලෙවල් ලිව්වේ. තව මම මේ කෝස් එකට ආවේ මම ෆොටෝග්‍රැෆි කරන හින්දා ෆොටෝග්‍රැෆි පැත්තට ආස හින්දායි. තව ඩ්‍රෝන් ෆොටෝග්‍රැෆි වලින් ඩ්‍රෝන් වලින් එන නොලෙජ් එක ගන්න හින්දා මං ගොඩක් ඒ කියන්නේ සබ්ජෙක්ට් එකට ගොඩක් ආස හින්දා මං ආවේ. අනිත් එක මේ ඕගනයිසර්ස්ලා මේ කෝස් එක මාරම හොඳට ඕගනයිස් කරලා තියෙනවා. කෑම ඉන්න තැන් ඒවා මේවා හැම එකම හොඳටම ඕගනයිස් කරලා තියෙනවා. අනිත් එක කෝස් එක නිකන් අර සමහර කෝස් වගේ නෙමෙයි, අර නිකන් අර පට්ට ෆ්‍රෙන්ඩ්ලි විදියට මේ අපිට අර ඉන්න ආස කෝස් එක කරන්න ආස හිතෙන විදියට ඇක්ටිවිටීස් එක්ක තව කට්ටිය සර්ලයි අපි කට්ටිය මාර ෆ්‍රෙන්ඩ්ලි විදියට කන්ටැක්ට් වුණා. තව අපි ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඒ කියන්නේ දන්නේ නැති හැම එකම අහන්න මේ ගොඩක් ඔපචුනිටිස් හම්බුණා. ගොඩක් කට්ටිය මීට් වෙන්න ඔපචුනිටිස් හම්බුණා. දන්නේ නැති කට්ටියත් එක්ක සෝෂියලයිස් වෙන්න පුළුවන් වුණා. ඕවරෝල් එක්ස්පීරියන්ස් එක පට්ට හොඳයි. මා මේ වගේ කෝස් එකකට ඕන වයසකට කට්ටියකට එන්න පුළුවන්. ඒක ඇත්තටම හොඳ එක්ස්පීරියන්ස් එකක්. මා ඔයගොල්ලෝ හැමෝටම ඉන්වයිට් කරනවා මේ වගේ එකක් කරන්න සහ මේ ඕගනයිසර්ස් IGAS Academy එකේ කට්ටිය මේ වගේ ඒවා තව හොඳට කරගෙන යන්න මේ කියලා බලාපොරොත්තු වෙනවා. Thank you.